ආයිබෝන් කියලා පිළිගන්න all with KV YouTube channel එක. අද අපි බලමු කොහොමද portrait video එකක් ගන්න කියලා. ඒකට අපිට ඕන වෙනවා CapCut කියන app එක. ඒක ඔයගලන්ට Play Store එකෙන් install කරන්න පුළුවන්. ගිහිල්ලා new project කියන එකට යන්න. ඒකට ගිහිල්ලා ඔයගලන්ට ඕන වීඩියෝ එක select කරගෙන ඒක select කරගෙන දැන් මම මෙන්න තියෙන වීඩියෝ එක. ඒ වීඩියෝ එක මෙතන effect කියලා තියෙනවා. effect වලට ගිහිල්ලා video effect වලට ගිහිල්ලා යන්න මේ basic කියන එක. basic එක යට තියෙනවා ටිකක් යටට ගියාම blur කියලා තියෙනවා. ඒ effect එක දාගෙන මේක සම්පූර්ණයෙන් මේ set කරගන්න. වීඩියෝ එකට හරියන විදිහට මෙන්න මේ වගේ දිගටම set කරගන්න එක. set කරගෙන මම දැන් ending එක edit කරනවා CapCut එකේ. ඊට පස්සේ overlay කියන එකට ගිහිල්ලා add overlay කියලා ආපහු ඒ වීඩියෝ එකම add කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා remove background. අන්න එක select කරලා මේ ගන්න set කරගන්න. මේ remove background දීපු ගමන් හරි කියලා තියෙනවා. ඊට පස්සේ අපි මේකේ effect එක select කියන්නේ හදපු effect එක මම ගානකට adjust කරගන්නවා. මම මෙතන 20ට දානවා blur effect එක. මෙන්න මේ වගේ තමයි පේන්නේ අපිට blur වීඩියෝ එකක් හදුවට පස්සේ. මොකද හිතන්නේ portrait වීඩියෝ එක ගැන හොඳට superior portrait එක තියෙනවා මම හිතන්නේ. all with KV YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක තව කෙනෙකුට වටිනා කියලා like කරන්න, share කරන්න.